Welcome to Spoken Word Grammar Box. I'm Sant Prasanna. Today I'm going to teach you both, either and neither together. අපි අද කතා කරන්නේ both, either, neither කියන වචන භාවිතය සහ වෙනස. All of these words we use when we talk about two things. අපි මේ වචන තුනම භාවිතා කරන්නේ කුමක් හෝ දේවල් දෙකක් ගැන කතා කරනකොට. පුද්ගලයන් වෙන්න පුළුවන්, යම්සි දෙයක් වෙන්න පුළුවන්, ඕනම දෙයක්. හැබැයි සංඛ්‍යාත්මකව දෙකක් විය යුතුයි. Let's practice with an example. Getting two things: bread, rice. Number one, both. We use both to talk about 2 out of 2. For an example, in the morning I eat both bread and rice. Both are positive. මෙහි සරල සිංහල අදහස වන්නේ උදේට මම බත් සහ පාන් දෙකම කනවා. මෙහිදී දෙකම පොසිටිව්. මොකටද? මෙහි වාක්‍ය ක්‍රියාවට, කනවා කියන ක්‍රියාවට. ඒ වගේම විශේෂ අවධානයක් යොමු කරන්න මෙහි වචන දෙක එකතු කරපු කන්ජන්ක්ෂක වන්නේ and. එතකොට මේ and වලින් එකතු වූ වචන දෙකටම අදාළ ක්‍රියාව පොසිටිව්. උදාහරණයක් විදිහට I want both a bag and a pen. එහිදී want කියන ක්‍රියාවට a bag සහ a pen කියන දෙකම පොසිටිව්. ඒ කියන්නේ දෙකම එයාට ඕන කියන අදහසයි. Number 2, either. We use either to talk about one out of two things. For example, in the morning I eat either bread or rice, not both, just one. Either වලදී positive වෙන්නේ දෙකෙන් එකක් පමණයි. ඒ වගේම මේකදී විශේෂ අවධානයක් යොමු කරන්න වචන දෙක එකතු කරන්නේ or කියන conjunction එකෙන්. Number 3, neither. We use neither to talk about 0 out of 2 things. For an example, in the morning I eat neither bread nor rice. මෙහිදී දෙකම නෙගටිව්, එකක්වත් පොසිටිව් නැහැ. ඒ අදහස් වන්නේ මේ වාක්‍ය ක්‍රියාවට, එනම් eat කනවා කියන ක්‍රියාවට neither වලින් එකතු කරපු වචන දෙකම නෙගටිව්. ඒ කියන්නේ බත්වත් පාන්වත් කන්නේ. එනම් සරල සිංහල අදහස වන්නේ උදේට මම බත්වත් පාන්වත් කන්නේ නැහැ. ඒ වගේම මතක තබා ගත යුතුයි මේ වාක්‍ය නැතත් වාක්‍යයක්. ඒ වගේම මෙහි වාක්‍ය ක්‍රියාපදය පොසිටිව් වලින් තියන්න අවශ්‍යයි. ඔබ මේ වචන දෙක එකතු කරපු no කියන පදයෙන් තමයි වාක්‍ය නෙගටිව් බවට පත්වන්නේ. That's the end of the lesson and join us for more lessons.